නිවසේ මෙවැනි මත්පිට රැඳෙන විසබීජ 99.9%ක්ම විනාශ කරන Vim Cleaners. අද අලුයම 1:30ට පමණ පන්නිපිටිය බොරැල්ල මාර්ගයේ පොල්වත්ත හන්දියේදී සිදුවූරිය අනතුරකින් තරුණයින් දෙදෙනෙකු මිය ගියා. තලවතුගොඩ සිට පැමිණි මෝටරත්යක් පොල්වත්ත මාර්ගයේ දෙසට හැරවීමට උත්සාහ කිරීමේදී පන්නිපිටිය දෙස සිට අධික වේගයෙන් පැමිණි යතුරුපැදි දෙකක් එහි ගැටීමෙන් අනතුර සිදුව ඇති අතර එය CCTV කැමරාවක සටහන්ව තිබුණේ මෙලෙසින්. මෝටරතේ මුලින් ගැටෙන යතුරුපැදියේ සිටි තරුණයින් දෙදෙනාගෙන් පැදිකරු එම ස්ථානයේදීම මිය ගොස් පසුපැදිකරු කළුබෝවිල රෝහලට ඇතුළත් කිරීමෙන් පසු මිය ගොස් ඇති අතර රතේ ගැටුණු දෙවන යතුරුපැදියේ පැදිකරු පලා ගොස් ඇති බවයි වාර්තා වන්නේ. කල්ලිකුත්තු රියදුරු බලපත්‍රවල වළංගු කාල සීමාව తాවකාලිකව දීර්ඝ කරමින් රජය අතිවිශේෂ ගැසට් පත්‍රයක් නිකුත් කර තිබෙනවා. ඒ අනුව අප්‍රේල් පළමුවනදා සිට සැප්තැම්බර් 30 දක්වා කාලය තුළ කල්ලිකුත්තුන සියලුම රියදුරු බලපත්‍රවල වළංගු කාල සීමාව මාස 6කින් දීර්ඝ කෙරෙනු ඇති. උඩවලව ජලාශයේ බැම්ම අසල නිතර ගැවසෙන රම්බෝ වන අලියා වෙනත් වාසභූමියකට රැගෙන යාමට ගෙන තිබූ තීරණය වෙනස් කළ බව රාජ්‍ය අමාත්‍ය විමල වීර දිසානායක මහතා පවසනවා. වන අලියාට ආහාර ලබා දෙන ජනතාවට තර්ජනයක් එල්ල විය හැකි බවට අනුමාන කරමින් මෙම අලියා හොරෝපතන අලි සංරක්ෂණාගාරයට රැගෙන යාමට වනජීවී නිලධාරීන් තීරණය කොට තිබුණු අතර සත්වයාගේ වාසභූමිය මාරු කිරීමේදී ඇතිවිය හැකි ගැටලු සම්බන්ධයෙන් අද දිනන පසුගියදා තොරතුරු වාර්තා කළා. අද දහවල් පැලියගොඩ පාලම අසලදී මොටර රථයක් ගිනි ගන්නා ආකාරය සමාජ මාධ්‍ය ඔස්සේ මෙලෙස සංසරණය වුණා. අමුතු කේක් එකක් තියාරා. කියලා හැදෙවෝනේ.